I love you Kareena උම්මා. මම සල්ලි නෑ කී කී හිටි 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 මං බන්ඩල් දෙක ගන්න. අඩේ ඒක පොඩ්ඩක් ඉතින් ඒක බලන්න අර ගිල්ඩ් ස්ටෝර් එක පොඩ්ඩක් බලමු ඈ. ආහයි දන්නවනේ ගිල්ඩ් ස්ටෝර් එකට මං බලන්න. ගිල්ඩ් ස්ටෝර් එක බලපන් කිව්වා ගිල්ඩ් ස්ටෝර් එක මොනවද ඒකෙත් තව අයිටම් දීලාද කියන්නේ? අම්මට අවුඩු වාසි වාසි මේව ටික ගමු. මට මේක පර්මනන්ට් දුන්න මං ගේ කොල්ලෙක්. ඕයි ඒකත් පර්මනන්ට් බං මම ගේ කොල්ලෙක් නෙමෙයි ඈ. විහිළුවක් කරේ. ඒක පර්මනන්ට්. ඇයි බං මට එහෙම කරන්නේ කරීනා? දුක දෙන්න එපා. ඒකත් ගත්තා. මේක පර්මනන්ට් නම් දෙන්නේ නෑ බං. මේක නම් පර්මනන්ට් දෙන්නේ නෑ. ඒක දෙන්නේ ඒ හැම එකම ගරීනා පර්මනන්ට් දෙනවා මොනවා කරන්න බැරිද? මේකත් ගමු මේකත් ගමු. ආ හරි හරි හරි. කහ පාට කාඩ් පහකොත් ගමු. ගත්ත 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 ගත්තා. හරි හරි. මම සල්ලි නෑ නෑ කී කී ඉද්දි බං ගරීනා මට බණ්ඩල් ටික එවල්නේ. මොනවද මේ එවල තියෙන්නේ කියලා බලමුද එහෙනම් අපි? අපිට යාළුවේ ගරීනා මේ පාර එවල තියෙනවා ගැම්මටම. මොකද්ද මේ නයිට් ඇනිවර්සරි බණ්ඩල් එක එවල තියෙනවා එහෙම් පිටින්ම. හෙන ගහන්න වගේ එවල තියෙනවා. Love you Garena love you. මොකද්ද මේක හැෂ්ටැග් එක බලන්න මේ හැෂ්ටැග් එක ගහන ටික් ගාලා පොඩ්ඩක් ඉඳන්. මොකද්ද මේක හැෂ්ටැග් එක 9යි එලකිරි. කදිමයි. ඒත් එක්කම යාළුවෝ අපිට තව එවල තියෙනවා ගරීනා. මෙන්න මේක. මොකද්ද මේ? පේන්නේ නෑ රූප නෑනේ. මේ වල රූප පෙන්වන්නේ නැත්තේ ඇයි ඒ? ඒ රූප පෙන්වන්නේ නෑ. පොඩ්ඩක් ඉඳන් ඩවුන්ලෝඩ් කරන්න තියනවද කියලා බලන්න තාම මොන හරි. ගරීනා නම් දෙයියේ බං. නැතිව හිටියේ බං. මං හිතුවේ මේ පාර ගන්න බැරි වෙයි කියලා බං. Thank you Garena, thank you. Thank you. ආ මේ තව ඩවුන්ලෝඩ් වෙන ටිකක් තියෙනවා නේ. පොඩ්ඩක් ඉතින් ඒ ටික ඩවුන්ලෝඩ් වෙනකන් ඈ. මැජික් කියුබ් බලමු. මැජික් කියුබ් එක ඔයා ඊයේත් මගේ ID එක වැඩි දෙයක් කිව්වා පැටියෝ. අනේ අද හරියට කියන්න මේ අර කොල්ලෙක්ගේ අපි මේකේ තියෙන එක බලමු පොඩි ඊට පස්සේ අරක බලමු ඈ ලොබි. මේකට අපි ඔය ටික. නෑ නෑ මේ කෝ අර කොල්ල ක්ලච් දාපන් ID එක. ලොකු රබර් ජුණ්ඩක් හිටියා දැක්කද? ආසයිද ක්ලච් එකේ ID එක දාහන්කෝ. ඒ ක්ලච් කෝ බං? ඒ ගරීනත් පුදුම සර්ප්‍රයිස් බං දෙන්නේ. හම්බේ. ඒ ක්ලච් කෝ මේ ID එක දාපන් අර අරක බලන්න. දාපන් දාපන් ලොබි.